ආයුබෝවන් සුබ මධ්‍යහනක් ඔබ මේ එක්වන්නේ සියත ටීවී මධ්‍යහන පුවත් විකාශයත් සමගින් මම රුවන්ගා අයගම ප්‍රථම නවදහනේ ප්‍රධාන පුවත් සිරස්තල වෙත ශ්‍රී ලංකාව විවිධ ශේෂ්ත්‍රයන් තුල ලබා ඇති ප්‍රගතිය එක්සත් ජාතීන්ගේ පැසසුමට පැලස්තර වලින් තොර විසඳුම් වලට රජය සූදානම් අගමැති කියයි ඩෙංගු බිලිකත් කැලණියට කසල කන්දත් ඛේදවාචකයක් වෙයිද දබල මන්දිරේ නිල මාධ්‍ය ප්‍රකාශකවරයා තනතුර අතහරි ප්‍රථමයෙන් දේශීය පුවත් වර්තමානයේදී ශ්‍රී ලංකාව විවිධ ශේෂ්ත්‍රයන් තුල ලබා ඇති ප්‍රගතිය එක්සත් ජාතීන්ගේ සංවිධානයේ පැසසුමට ලක්ව තිබෙන බව එක්සත් ජාතීන්ගේ සංවිධානයේ දේශපාලන කටයුතු පිළිබඳ සහකාර මහලේකම් ජෙෆ්රි පෙල්ට්මන් මහතා පවසනවා ඊයේ පස්වරුවේ ජනාධිපති නිල නිවසේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හමු වූ අවස්ථාවේ ඒ මහතා මේ බව ප්‍රකාශ කළා තෙදින නිල සංචාරයක් සඳහා දිවයිනට පැමිණ සිටින එක්සත් ජාතීන්ගේ සංවිධානයේ දේශපාලන පිළිබඳ සහකාර මහලේකම්වරයා ඊයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හමු වුණා. එහිදී රට තුළ යළි යුද්ධයක් ඇති නොවන ලෙස සංහිඳියාව ශක්තිමත් කිරීම තම අරමුණ බවත් අන්තවාදීන්ගේ සහ අවස්ථාවාදී දේශපාලඥයන්ගේ අභියෝග නොතකා තම වැඩපිළිවෙල ඉදිරියට ගෙනගොස් ජනතාව අපේක්ෂා කරන සහන ලබා දීමට කටයුතු කරන බවත් ජනාධිපතිතුමන් මෙහිදී ප්‍රකාශ කළා. එමෙන්ම තම තෙදින සංචාරය තුළ සමාජයේ විවිධ කොටස් සමග සාකච්ඡා පැවැත්වූ බව මෙහිදී පැවසූ ජෙෆ්රි පෙල්ට්මන් මහතා ශ්‍රී ලංකාවේ වත්මන් තත්ත්වය පිළිබඳ තමාට නිසි අවබෝධයක් තිබෙන බව කියා සිටියා. වත්මන් රජයේ බලයට පත් වී ඉක්මගිය පසුගිය වසර දෙකහමාර තුළ රට ජනතාවත් වෙනුවෙන් විශාල වැඩ කොටසක් ඉටු කළ බව තමාට ප්‍රත්‍යක්ෂ වුවද රජය ඉටු කරන මෙම කාර්යයන් නිසි ලෙස ජනතාවට සන්නිවේදනය නොවන බව තමාට හැඟී ගිය බවද සහකාර මහලේකම්වරයා පවසා සිටියා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පස්වරුවේ පුරවැසි බලය සංවිධානයේ සමාජික සමාජිකාවන් සමග රටේ වත්මන් තත්ත්වය පිළිබඳව සාකච්ඡාවක නිරත වුණා. ඒ අරලියගහ මන්දිරයේදී මෙහිදී රටේ දැනට තිබෙන මූලික ප්‍රශ්න සම්බන්ධයෙන් පුරවැසි බලය සංවිධානයේ සමාජික සමාජිකාවන් සමග අග්‍රාමාත්‍යවරයා සාකච්ඡාවක නිරත වුණා. මෙහිදී අග්‍රාමාත්‍යවරයා ප්‍රජාතන්ත්‍රවාදය සහ රටේ දැනට පවතින මූලික ප්‍රශ්න සම්බන්ධයෙන් අදහස් පළ කර සිටියා. එදා නිශ්ශබ්දව හිටපු අය අද ප්‍රජාතන්ත්‍රවාදය ගැන අපිට දොස් කියනවා. ඒක ප්‍රජාතන්ත්රවාදය. ඕන එක්කෙනෙක්ට ඕන එකක් කියන්න පුළුවන්. ඒ වගේම අපිට පිළිතුරු දෙන්නත් පුළුවන්. ගහගන්න යන්නේ නැහැ. මේ වැඩ කටයුතු කරන. ඒ ප්‍රජාතන්ත්‍රවාදී නිදහස් වාතාවරණය අපි ගෙනියන්න ඕන. අපි අද රටේ තියෙන මූලික ප්‍රශ්න වලට අත ගහලා තියෙන්නේ. මතක තියාගන්න මට අපිට හම්බුනේ ණය කියන ආර්ථික වගුරු බිමක් නැත්තම් මඩ වගුර. එක පැත්තකින් මඩ වගුර හම්බුනේ අනිත් පැත්තෙන් කුණු කන්ද හම්බුනා. ඉතින් මේ සියල්ලම දැන් අපි කොහොමද පාලනය කරලා ඉදිරියට හැම එකටම පියවර අරන් තියනවා නැහැ නෙමෙයි. දැන් ණය පාලනය කරන්නට ගිහින් තියෙන ණය පාලනයකට අපිට මූණ දෙන්න තියෙනවා. ඒ එක්කම අපි බැලුවේ මූලික ප්‍රශ්න වලට විසඳුම් හොයන්න පැලැස්තර දාන්න නැතුව. දූෂණය ගැන මම හිතන්නේ දැන්ට විභාග ගණනාවක් කරගෙන යනවා. ඒ වගේම පොලිසියෙන් ඉඳන් නීතිපති දෙපාර්තමේන්තුවට මේ සමහර අවසන් කළ ලැබලා තියෙනවා. ඒකෙන් කොටසක් උසාවියටත් ගිහින් තියෙනවා. ආර්ථික ඉස්සරහට ගෙනියන්න තියෙනවා. රැකියා බිහි කරන්න තියෙනවා. ජනතාවට සහන දෙන්න. අධ්‍යාපනය දියුණු කරන්න තියෙනවා. ඒ වැඩසටහන් වලට තමයි දානේ යොමු වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම මේ රටේ ව්‍යවස්ථාව ගැන ඒ මූලික වාර්තා ඉදිරිපත් කරන්න ක්‍රියා කරගෙන යන්නේ. අද මේවා සිදු වෙනකොට මොකද්ද කියන්නේ? රටේ ඒකීයභාවය අනුතරේ බුද්ධ ආගම අනුතරේ වෙන්න බැහැනේ. ජනාධිපතිතුමයි මමයි අපේ පක්ෂයි ඔක්කොම එකඟ වෙලා තියෙනවා. අපි බුද්ධ ආගමේ ප්‍රමුඛ ස්ථානය ආරක්ෂා කරනකම කිසිම ආගමකට මදිපුංචිකමක් කරන්නේ නැහැ. බුද්ධ ශාසන අනුසුරේ කියන්නේ මොකද්ද කියන්නේ? මේක හෙලා දකින්නවද මල්වත්ත පාර්ශ්වයට කරන්ට ගිය තර්ජනය. ඒ නිසා තමයි මේ පක්ෂ ගණනාවට එකට එකතු වෙන්න සිදු. නැත්තම් අපි දේශපාලන වශයෙන් විරුද්ධවාද එකට එකතු වෙන්නේ නැහැ. ඒ නිසා ආගම්වාදී ඉඩ දෙන්න එපා, ජාතිවාදී ඉඩ දෙන්න. ඒක නැතුව ඔබතුමන්ලා ක්‍රියා කරගෙන යන්නේ ඒක ප්‍රශ්නයක් නෑ. සාකච්ඡාවෙන් අනතුරුව පූජ්‍ය දඹර අමිල හිමියන් සහ සමන් රත්නප්‍රිය මහතා මාධ්‍ය වෙත අදහස් පළ කළා. පළාත් පාලන මැතිවරණ ඉතාමත් ඉක්මනින් තැබීමට අග්‍රාමාත්‍යවරයාගේ ස්ථාවරය ප්‍රකාශ කළා. කිසිසේත්මය කල් දමන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ නිසා ඉක්මනටම කොහොමද අපි පළාත් පාලන මැතිවරණේ තබන්නේ කියන එක ආවා. අපි කිව්වා ඒක වහාම කළ යුතු එකක් තමයි කියන එක. අපි මැතිවරණ පොරොන්දුවක් හෙට දුන්නේ නව ව්‍යවස්ථාව සම්බන්ධ කාරණය ඉතාමත්ම වේගයෙන් ගමන් කරමින් තිබෙනවා. ඉතින්දී අපි අවධාරණය කළා අගමැතිතුමත් ඒක ඒ විදිහටම අවධාරණය කළා. බුද්ධාගම නැති වෙනවායි බුද්ධාගමට තියෙන ප්‍රමුඛත්වය නැති වෙනවායි කතාව විකාරයක් ය. ඒ වගේම රට ඒකීය භාවයේ සහ සිංහල ජාතියට හානියක් වෙනවායි කියන කතාව විකාරයක් ය කියලා කිව්වා. එහෙම කිසිවක් වෙන්නේ ඒවට අතවත් තියන්නේ නැතය. ඒ බුද්ධාගමට ප්‍රමුඛත්වය ලැබෙනවා වගේම අනිකුත් ආගම් වලට නිදහසේ තමන්ගේ ආගම ඇදහිමේ අයිතිය තහවුරු කරනවායි කියලා. අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ගෙනීම ප්‍රමාද වීම, ඒ වගේම පළාත් පාලන මැතිවරණ දිගටම කල්යෑම,
ඉදිරියට පළාත් සභාව මැතිවරණයක් එනවා ඒවා කල්නොදා පැවැත්විය යුතුය කියන කාරණය. ඒ වගේම දූෂිතයන් වංචනිකයන් සහ ඝාතකයන් උසාවි අධිකරණ ඉස්සරහට ගේන එක ඒ වගේම අධිකරණය හරහා දඬුවම් දෙන එක ප්‍රමාදයි. ඒ වගේ කාරණා ගැන දිගින් දිගටම සාකච්ඡා කරා. ඒ වගේම අනිත් පැත්තෙන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සම්බන්ධව කෙටුම්පත ඉක්මන් කරලා බොහෝ වෙලාවට ලබන මාසයේ අවසානයේ වගේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන බවට යම් එකඟතාවයක් ආවා. ඉතින් ඒ කාරණා සම්බන්ධව එකඟතාවයක් ආවේ අනිත් කාරණා පිළිබඳව මැදිහත් වීම ඉක්මනින් කරන බවට එතුමාගේ පැත්තෙන් එතුමා අදහස් ප්‍රකාශ කරා. අඟුණුකොළ පැලස්ස ප්‍රදේශයේ දෙපිරිසක් අතර ඊයේ රාත්‍රියේ ඇති වූ ගැටුමකදී එම ස්ථානයට අත්බෝම්බ ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා. ප්‍රහාරය හේතුවෙන් ගැටුමට සම්බන්ධ පුද්ගලින් 17 දෙනෙකු තුවාල ලබා ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. ඊයේ රාත්‍රියේ 9:30ට පමණ අඟුණුකොළ පැලස්ස වැටිය මන්සන්දේදී මෙම සිදුවීම සිදු වී ඇත්තේ. දෙපිරිසක් අතර ඇති වූ ආරවුලක් දුරදිග යාමෙන් පසු ගැටුමට සම්බන්ධ තවත් පුද්ගලයෙකු එම ස්ථානයට පැමිණ අත්බෝම්බ ප්‍රහාරයක් එල්ල කර තිබෙනවා. ප්‍රහාරයෙන් තුවාල ලැබූ 14 දෙනෙකු අගුණුකොළ පැලැස්ස මහරෝහලට ඇතුළත් කර ඇති අතර අනෙක් 30 දෙනා තංගල්ල මූලික රෝහලට ඇතුළත් කළ බව අප වාර්තාකරු සඳහන් කළා. පෞද්ගලික ආරවුලක් දුරදිග යාමෙන් මෙම ගැටුම සිදු වී ඇති බවටයි පොලිසිය සැක පළ කරන්නේ. සිද්ධිය සම්බන්ධයෙන් අගුණුකොළ පැලැස්ස පොලිසිය සහ තංගල්ල පොලිසිය එක්ව වැඩිදුර පරීක්ෂණ සිදු කරනු ලබනවා. සද්දයිල මම පාට බයිනකොට මෙතන මුල්ලෙම ටයර් කඩේ බයික් එක ගන්නවතල බයික් එකේ හිටියා දෙන්නේ බයික් එකෙන් උදා ගියා ගිහිල්ලා කන්දාවක් එක්කන් ආවා යකඩ පොළුවරම මේ ආවුද අරගෙන ඇවිල්ලා මෙතන මේ අපේ වත්තේම කොටු වෙලා හිටි කට්ටියට බෑපන් එළියට මේ මෙහෙමයි කියලා කුණුහබ්බ කියනවා දැන් උන්ට බනිනවා ඔය විදිහට ඉන්නවා බෝම්බේ පුපුරන සද්දය ඇහුණා. ඩෙංගු වසංගතයක් බවට පත්වැති යුගයක කසල ගැටලුවට විසඳුම් සෙවීම අත්‍යවශ්‍ය කාර්යයක්. ඩෙංගු වෙනුවෙන් වූ මාධ්‍ය මෙහෙවරට උර දෙන්නට ඊයේ කැලණියට ගිය අපට දැකගත හැකි වූ අනාගත වේදිකාවක් පිළිබඳ තොරතුරු ඔබට කියන්නට අප කල්පනා කළා. අපිම අරබමු ඩෙංගු දුරලමු ඩෙංගු මර්ධන ක්‍රියාන්විතයට වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ අපි දායකත්වය ලබා දුන්නේ කැලණිය ඊරියවැටිය ප්‍රදේශයේ සිටයි. කැලණිය ඩෙංගු රෝගයට ලකුවන් ඉන් ජීවිත අහිමි වූවන් දිවිගෙ වූ අවදානම් සහගත ප්‍රදේශයක්. ඉකුත් සෙනසුරාදා කැලණිය ඊරියවැටිය ප්‍රදේශයේ පුරා අප සැරිසරුවේ ඩෙංගු මර්ධනයට හැකි පමණින් උපරිම දායකත්වය ලබා දෙමින් ඊයේ දිනේ කැලණිය විශ්වවිද්‍යාලය සහ ඊරියවැටිය සුමංගල ප්‍රාථමික විද්‍යාලය කේන්ද්‍ර කර ගනිමින් අප මාධ්‍ය ක්‍රියාන්විතය දියත් කළා. එම කටයුතු නිමකර පැමිණෙමින් සිටියදී අපට දැකගත හැකි වූ තවත් මහා කේතවාචකයක පෙර ලකුණුයි මේ කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේ බුලුගහහන්දිය ප්‍රදේශය. ඒ හරහා වැටි ඇති ඇල පද්ධතියට මායිම් වෙමින් පීටා ඇති කැලණිය ප්‍රාදේශීය සභාවට අයත් නාමල් පෙදෙස මහා කුණුකන්දයි මේ. මෙම කුණුකන්දට පිවිසුම ඇත්තේ මානෙල්ගම පාරෙන්. ටිකෙන් ටික එකතු වන කුණු ගොඩ ගැසී මහා කුණුකන්දක් නිර්මාණය වී ජනතාව පීඩාවට පත්කරන අයුරු දුටුවිට සීවන්නේ ජීවිත රසක් අහිමි කරමින් කඩා වැටුණු මීතොට මුල්ල කුණුකන්ද. ඩෙංගු වසංගතයක් වී ජීවිත බිලිගන්නා පසුබිමක් තුළ මෙවැනි කසල කඳු පැවතුණහොත් ජනතාව ඩෙංගු මදුරුවාට එරෙහිව සටන් කරන්නේ කෙසේද? ප්‍රදේශවාසීන් පවසන්නේ කැලණිය ප්‍රාදේශීය සභාව විසින් කසල කළමනාකරණය වෙනුවෙන් වැඩපිළිවෙලක් දියත් කර ඇති බවයි. එම වැඩපිළිවෙල කඩිනම් කර මෙම කුණුකන්දට විසඳුම් සෙවිය යුතු බව යලි යලි සිහිපත් කරනවා හැර කළ හැකි වෙනත් යමක් අපට තිබේද? ඩෙංගු මර්ධනය සඳහා රජයෙන් කෙතරම් මුදල් ප්‍රතිපාදන වෙන් කරත් පරිපාලන මට්ටමෙන් සහ ග්‍රාමීය මට්ටමෙන් ඩෙංගු මර්ධන වැඩසටහන් නිසි පරිදි අධීක්ෂණය නොකරන බව විශේෂ කාර්යභාර අමාත්‍ය සරත් අමුණුගම මහතා පවසනවා. මහනුවර ගලගෙදර ප්‍රදේශයේ ක්‍රියාත්මක ඩෙංගු මර්ධන වැඩසටහන් පිළිබඳව සොයා බැලීමට විශේෂ කාර්යභාර අමාත්‍ය සරත් අමුණුගම් මහතා ඊයේ එක් වුණා. අනතුරුව ගලගෙදර ප්‍රදේශ රෝහල නිරීක්ෂණයට එක් වූ අමාත්‍යවරයා එහිදී මාධ්‍ය වෙත අදහස් පළ කළා. ඩෙංගු මර්ධන කටයුතු බලන්ටි කියලා අපට රජයෙන් උපදෙස් දුන්නා. පුළුවන් තරම් මුදල් වෙන් කරනවා. නමුත් මේ පරිපාලන මට්ටමේ සහ ගම්බද මට්ටමේ ඒ අවශ්‍ය වැඩ ටික කෙරෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි ඒවා ඇවිල්ලා අධීක්ෂණය කරන්න නැහැ කවුරුත්. ඉතින් මේ විදිහට ගියොත් මේ වසංගතය වැඩි වෙන තමයි අපිට පේන්නේ. ඉතින් මේ තත්ත්වය හරිම භයානකයි. සංකේතාත්මක වැඩ, සම්දර්ශන වැඩ ඒවට යනවා. නමුත් මේවා දිහා බලලා ඒවට අවශ්‍ය ප්‍රතිකාරම යොදන්නේ නැහැ. ඉතින් ඒ බලපුවාම අපේ වගේ ගම්බද පළාත්වල මිනිසුන්ට හරිම අවඩක් සිද්ධ වෙන්නේ. ආණ්ඩුව එක එක ඒවා කියනවා, සල්ලි වෙන් කරනවා, පාර්ලිමේන්තුවෙන් සල්ලි වෙන් කරනවා. නමුත් වැඩ වෙන්නේ නැහැ. මම මේක ජනාධිපතිතුමාත් එක්ක සාකච්ඡා කරනවා, කැබිනට් එකෙත් සාකච්ඡා කරනවා. මේ විදිහට ගියොත් මේක වසංගතයක් බවට පත් වෙන එක අපිට නවත්තන්න බැරි වෙනවා. මාධ්‍යත් මේක ගැන උනන්දු වෙන්න ඕනේ. මේ වගේ තැන්වල මේ වැරදි වැඩ පෙන්වන්න ඕනේ මිනිසුන්ට. අවසානයේ කිසිම දෙයක් කරගන්න බැරි හවුහරණක් නැති දුප්පත් මිනිසුන්ට තමයි මේ ඔක්කොම උලන්න සිද්ධ වෙන්නේ. දැන් කෙටි විරාමයක්.
විරාමයෙන් අනතුරුව යළිත් දේශීය පුවත්. නව යුද හමුදා මාණ්ඩලික ප්‍රධානී ලෙස මේජර් ජෙනරාල් KAD අමල් කරුණාසේකර මහතා පත් කර තිබෙනවා. යුද හමුදා මාණ්ඩලික ප්‍රධානී ලෙස කටයුතු කළ මේජර් ජෙනරාල් මහේෂ් සේනානායක මහතා යුද හමුදාපතිවරයා ලෙස වැඩ බාර ගැනීමෙන් අනතුරුව පුරපාඩුව පැවති යුද හමුදා මාණ්ඩලික ප්‍රධානී තනතුර සඳහා මේජර් ජෙනරාල් KAD අමල් කරුණාසේකර මහතා පත් කර ඇති බව වාර්තා වනවා. ඔහු මේ වන විට සපුගස්කන්ධ ආරක්ෂක සේවා සහ මාණ්ඩලික විද්‍යාලයේ ආඥාපතිවරයා ලෙස සේවය කරමින් සිටිනවා. 1991 වර්ෂයේදී කැඩෙට් නිලධාරියෙකු ලෙස අමල් කරුණාසේකර මහතා යුද හමුදාවට එක් වුණා. වෘත්තීමය හමුදා ශේෂ්ත්‍රයේ වසර 35කට වැඩි කාලයක් දක්ෂතා පෙන්නුම් කර ඇති ඒ මහතා විදෙස් රටවල් රැසක උසස් අධ්‍යාපනය හදාරා තිබෙනවා. මෞබිමට සිදු කළ විශිෂ්ට සේවා වෙනුවෙන් රණවික්‍රම, රණශූර, විශේෂ සේවා සහ උත්තම සේවා යන පදක්කම් වලින්ද මේජර් ජෙනරාල් අමල් කරුණාසේකර මහතා පිදුම් ලැබුවා. ආරක්ෂක රාජ්‍ය අමාත්‍ය රුවන් විජේවර්ධන මහතා ජපාන ස්වන් ආරක්ෂක බලකා ඉසුමෝ නෞකාවේ නිරීක්ෂණ චාරිකාවකට ඊයේ එක් වුණා. සුහද සංචාරයක් සඳහා පසුගියදා කොළඹ වරායට පැමිණේ ජපාන සමුද්‍රයේ ස්වයං ආරක්ෂක බලකායට අයත් එන ඉසිමෝ යුද නෞකාවේ සංචාරයකට රාජ්‍ය අමාත්‍ය රුවන් විජේවර්ධන මහතා එක් වුණා. එහිදී ජපානයේ නියෝජ්‍ය ආරක්ෂක අමාත්‍ය හිරුයුකි මියන්සාවා මහතා රාජ්‍ය අමාත්‍ය රුවන් විජේවර්ධන මහතා ඉතා උණුසුම් ලෙස පිළිගනු ලැබුව අතර ඔවුන් සඳහා සම්මාන ආචාර මුරයක්ද පැවැත්වුණා. එම අවස්ථාව සඳහා ආරක්ෂක ලේකම් කපිල වෛද්‍යරත්න මහතා සහ නාවික හමුදාපති වයිස් අඩ්මිරාල් රවීන්ද්‍ර විජේගුණරත්න මහතා, ශ්‍රී ලංකාවේ ජපාන තානාපති කෙනිචි සුගුණුමා මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. මෙම අවස්ථාව සනිටුවන් කරමින් සමුරු තිළිණ හුවමාරුවක්ද සිදු කෙරුණා. කතරගම නගරයේ පොදු වෙළඳසැල පූජාභූමි ප්‍රදේශයෙන් ඉවත් කිරීම හේතුවෙන් තමන් දැඩි අපහසුතාවට පත්වැතැයි එහි වෙළඳුන් පවසනවා. ඔවුන් පෙන්වා දෙන්නේ තමන්ට අයිතිව තිබූ වෙළඳසැල් වෙනුවට මුදල් ගෙවා අලුතින් වෙළඳසැල් පවත්වාගෙන යාමට තමන්ට සිදුව ඇති බවයි. කතරගම පොදු වෙළඳසැල කඩකාමර 48කින් සමන්විත වන අතර සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනියගේ කතරගම පූජා නගර සංකල්පය ක්‍රියාත්මක කරමින් පූජා භූමි ප්‍රදේශයෙන් එම වෙළඳසැල් ඉවත් කර තිබෙනවා. එම ප්‍රදේශයන්ගෙන් ඉවත් කර ඒ වෙනුවෙන් නගර භූමියේ මෙම වෙළඳසැල් ඉදිකර වෙළඳාම් කිරීමට වෙළඳුන් හට ලබා දී තිබෙනවා. පසුව සේවා කටයුතු සඳහා එම වෙළඳුන් ගම් සභාවලට රුපියල් 25ක මුදලක් ගෙවා ඇති අතර පසුව 1987 ගම් උදා සමයේදී ප්‍රාදේශීය සභා ආරම්භ කරමින් ඔවුන් හරහා සේවා කටයුතු කරගෙන ගිය බවත්, නමුත් ප්‍රාදේශීය සභාවෙන් මේ සමයේදී එම කඩකාමර ඉවත් කර ඒ වෙනුවට අලුතින් ඉදිකරන ලද කඩකාමර ලබා ගන්නා ලෙසත්, ඒවා සඳහා ලක්ෂ ගණනක මුදලක් ලබා ගැනීමටත් මාසික විශාල කුලී මුදලක් ලබා ගැනීමටත් සැරසෙන බව එම වෙළඳුන් ප්‍රකාශ කරමින් චෝදනා කර සිටිනවා. නගරයක් සංවර්ධනය වෙන්න ඕන. සංවර්ධනය වෙනකොට අලුත් සැලසුම් තියෙන්න ඕන. ඒ සැලසුම් තිබුණත් මේ ජනතාවට අයිති මේ අපට නිත්‍ය අයිතියක් වශයෙන් දීපු මේ කඩවලට කඩය විකල්ප කඩයක් තමයි අපට අවශ්‍ය වෙන්නේ. මොකද මෙතන ඉන්න දුප්පත් අයට නැවත කඩයක් ගන්න තරම් මුදලක් ඒ ඉල්ලන තරම් මුදල් ප්‍රමාණයක් නැහැ. ඒ හින්දා ඒ ජනතාවට මෙතනින් ධනවනම් ඒ යන දෙන තැනක අනිවාර්යෙන් කඩේට විකල්ප කඩයක් තමයි ලබා දෙන්න ඕනේ. දැන් මේ ප්‍රාදේශ සභාවෙන් කඩලා මේ කඩ මේ දෙන කතාවක් තියෙනවා. ඉතින් 1,34 ඉල්ලන අපිට දෙන්න වච්කමක් නැහැ. ඉතින් 1,34 පිල්ලන්නේ කඩේට කඩේ අපිට ලබා දෙන්නේ. අපිට මේ දරුවෝ ඉන්නවා, ජීවත් කරන්න ඕන. නැත්නම් ඉතින් මේව යන මග ගියොත් එහෙම වසබොන්න තමයි වෙන්නේ. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. අපිට බණ්ඩාරනායක මැතිණියගෙන් ලැබුණු කඩ අපේ තැන් තැන් වල කූඩු කරගෙන ඉන්නකොට මේ කඩ දුන්නේ අපට. මේ අපි පොඩි ගානක ගෙවාගෙන තමයි හිටියේ. නාගරික සංවර්ධන කාර්යයෙන් ඇවිල්ලා කියනවා අපිට මේවා මේ වෙන කඩයක් කඩ කරලා අලුත් කඩයක් දෙන්නම් කියලා. අනේ අපිට ගෙවා ගන්න ශක්තියක් නැහැ. මේ සම්බන්ධයෙන් ප්‍රාදේශීය ලේකම් පවසන්නේ මේ දේපළ ප්‍රාදේශීය සභාව සතු දේපළක් බවයි. කෙසේ වෙතත් මෙම ප්‍රාදේශීය සභාව ආරම්භයට පෙර සිටම මෙම දේපළෙහි ජනතාව වෙළඳාම් කටයුතු කරගෙන ගිය බවට ලිපි ලේඛන සාක්ෂි සපයන බව අප වාර්තාකරු සඳහන් කර සිටියා. නිදහස් අධ්‍යාපනය තුළින් විශ්වවිද්‍යාල තුළට ඇතුළත් වන දුප්පත් දරුවන්ට අධ්‍යාපනය නිසි ලෙස ලබා ගැනීමට ඇතැම් දේශපාලන හස්තයන් ඉඩ නොදෙන බව රාජ්‍ය අමාත්‍ය ලක්ෂ්මන් ඤාපා අබේවර්ධන මහතා පවසනවා. මාතර පනාකඩුව විද්‍යාලයේ ශිෂ්‍ය නායක නායිකාවන්ට නිල ලාංඡන පැළඳවීමේ උත්සවය ඊයේ පැවැත්වුණා. ඒ සඳහා ප්‍රධාන ආරාධිතා මුත්තල්ලිස රාජ්‍ය ව්‍යවසාය සංවර්ධන රාජ්‍ය අමාත්‍ය ලක්ෂ්මන් ඤාපා අබේවර්ධන මහතා සහභාගී වුණා.
මෙහිදී මෙම පාසලේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් 23 දෙනෙකු ශිෂ්‍ය නායක නායිකාවන් ලෙස දියුරුම් දුන්න අතර විද්‍යාලයේ විදුහල්පතිතුමන් ඇතුළු ආචාර්ය මණ්ඩලය මෙන්ම ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ දෙමව්පියන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. අද මේ රටේ අධ්‍යාපන ක්‍රමය තුලින් ඉහළට යන අය මේ අධ්‍යාපන ක්‍රමය තුල තියෙන නිදහස් අධ්‍යාපනයට කොච්චර දුරට ගරු කරනවද කියන එක ප්‍රශ්නයක් මේ රටේදී. මේ නිදහස් අධ්‍යාපනය තුල මෙච්චර මුදලක් වියදම් කරා. මේ අධ්‍යාපනය තුල ගොඩනගන්නේ අපි රටට දායකත්ව වෙන්නේ ඉතාමත් යහපත් පුද්ගලෙක් මේ රටට ආදර්ශමත් පුද්ගලෙක් වගේම මේ රටේ අනාගතයට ශක්තියක් දෙන පුද්ගලෙක් බවට පත් කරන්න ඕන. නමුත් අද අපිට පේන්නේ නැහැ එකම තැනක. සයිටම් එක ගත්තත් ඒකයි. දැන් ඒකේ තියෙන ප්‍රශ්න අපි දන්නවා පුද්ගලිකව යම් යම් ප්‍රශ්න තියෙනවා. නමුත් මේ ඒ නිසා අද වෛද්‍ය පීඨ වහලා තියෙනවා. වෛද්‍ය පීඨ වහලා වෛද්‍යවරයෙක් බිහි වෙන්නේ නැහැ. දැන් අවුරුද්දක් තිස්සේ විවාහක නැහැ. මේ ලංකාවේ මේ සියලුම ප්‍රශ්න තියෙන දුප්පත් දෙමාපියන්ගේ දරුවන්. මධ්‍යම පන්තියේ දරුවෝ පිටරට ආරිනවා. ඉහළ පන්තියේ දරුවෝ පිටරට ආරිනවා. බැරි වුණාම. හැබැයි මේ කවුද මේ විශ්වවිද්‍යාල තුල මේවට යොමු කරගන්නේ? අහිංසක දරුවෝ. ඒ දරුවෝ තමන්ගේ සම්පත් නැති නිසා මෙදහස් අධ්‍යාපන තුලින් ගිහිල්ලා ඉහළටම යන්න මාන්සි ගන්නකොට තවත් දේශපාලන හස්ත ඒකේ ක්‍රියාත්මක කරන ඒගොල්ලන්ට අවශ්‍ය මේ පැවැත්ම මේ ආකාරයටම තියාගන්න. ඒක අපි තේරුම් ගන්නවා. දවසේ පුවත්පත් විපරම දැන්. ලංකාදීප සෞඛ්‍ය ලොක්කන් 10කට චෝදනා පත්‍ර. ප්‍රමිති නැති ඔසුවක් ගෙන්වා කෝටි 2ක්මාරක් පාඩු කළයි චෝදනා. සීනි කන්ටේනර් පරීක්ෂාව. රේගු නිලධාරීන් 3කට මාරුවීම්. අතපසු වීමක් වූවාදැයි පරීක්ෂණ. හොරණ කම්හලක 131ක කොල්ලයට මුදල් අය කැමි අල්ලයි. තව දෙදෙනෙක් අවි උණ්ඩ හමුදා ඇඳුම් එක්ක මාට්ටු. හොඳම ගොවීන් 50කට ජනපති අතින් සම්මාන. දිනමින කොකේන් ජාවාරමේ සීනි බ්‍රෝකර් අල්ලන්න ජාත්‍යන්තර පොලිසිය සහය එල්ලයි. පශු සම්පත් සංවර්ධන ආයෝජන කිවිසුම් වලට එන සතියේ අත්සන්. කොළඹ පාරවලට කුණු දැමු 754ක් කොටු වෙති. ව්‍යාපාරික පුවත විශේෂාංගයේ වෙතයි දැන් අවධානය. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ස්මාර්ට් ෆෝන් සන්නාමය වන හුවාවේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නිල ස්මාර්ට් ෆෝන් සහකරු ලෙස ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සමග සහයෝගීතාවයකට එළඹුණා. මෙම නිල ස්මාර්ට් ෆෝන් අනුග්‍රහකත්වය ශ්‍රී ලංකා ක්‍රිකට් පිරිමි සහ කාන්තා යන කණ්ඩායම් දෙක සඳහා සැපයෙන අතර එක්දින ටෙස්ට් සහ විසය තරඟ සඳහා මෙම සත්කාරකත්වය ලබා දෙනු ඇති. මෙම අවස්ථාව සඳහා හුවාවේ ශ්‍රී ලංකා ප්‍රධාන විධායක නිලධාරී ෂුන්ලි වෝන්, ශ්‍රී ලංකා ක්‍රිකට් ලේකම් මොහන්ද සිල්වා යන මහත්වරුන් මෙන්ම උපුල්තර රංග දිනේෂ් චන්දිමාල් සහ රංගන හේරත් ඇතුළු ක්‍රිකට් නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. යලිත් කෙටි විරාමයක්. දැන් සියත ලෝ වටා. අමරිකාවේ දවල මන්දිරේ නිල මාධ්‍ය ප්‍රකාශකවරයා සිය දූරෙන් ඉල්ලා අස්වී තිබෙනවා. විදෙස් වාර්තා සඳහන් කළේ ජනාධිපතිවරයාගේ නව පත්කිරීමක් හමුවේ ඔහු සිය තනතුරෙන් ඉවත් වී ඇති බවයි. දවල මන්දිරේ නිල මාධ්‍ය ප්‍රකාශකවරයා ලෙස කටයුතු කළ සෙන් ස්පයිසර් මෙලිස සිය දුරෙන් ඉල්ලා අස්වී තිබෙනවා. විදෙස් මාධ්‍ය වාර්තා කරන අන්දමට ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් දවල මන්දිරයට නව සන්නිවේදන අධ්‍යක්ෂවරයෙකු පත්කිරීම හමුවේ සෙන් ස්පයිසර් මෙලිස සිය තනතුර අතහැර තිබෙනවා. ජනාධිපති ට්‍රම්ප් විසින් දවල මන්දිරේ සන්නිවේදන අධ්‍යක්ෂවරයා ලෙස පත්කර ඇත්තේ මාධ්‍ය පිළිබඳ අත්දැකීම් රහිත නිව්‍යෝක්කී මූල්‍ය විශේෂඥයෙකු ලෙස ප්‍රකට ඇන්තනී කරමුසි. මාධ්‍ය වාර්තාවන්ට අනුව ජනාධිපතිවරයා මෙම තනතුරු ප්‍රදානයට විරෝධය පා සෙන් ස්පයිසර් සිය තනතුර අතහැර තිබෙනවා. එසේම සෙන් ස්පයිසර් මෙම ක්‍රියාව දකින්නේ ජනාධිපතිවරයා විසින් සිදු කළ බරපතල වැරැද්දක් ලෙසයි. එකම කාර්යයක් සඳහා කිහිප දෙනෙකු තෝරාපත් කර ගැනීම සුදුසු නොවන බව සෙන් ස්පයිසර්ගේ මතයයි. පසුගිය ජනාධිපතිවරණ සමයේදී රුසියාව මැදිහත්වීම් සිදු කළ බවට නැගෙන චෝදනා හමුවේ දවල මන්දිරේද ව්‍යාකූල වී ඇති පසුබිමක් තුළ ජනාධිපතිවරයා විසින් මෙලෙස තනතුරු ප්‍රදානය සිදු කිරීම සුදුසු නොවන බවද සෙන් ස්පයිසර් පෙන්වා දෙනවා. කිසි වෙතත් ඔහු මාධ්‍ය වෙත පවසා ඇත්තේ තමාව තනතුරෙන් ඉවත් කිරීමට ජනාධිපති ට්‍රම්ප් හට අවශ්‍යතාවක් නොවුණු බවයි. ඩොනල්ඩ් ට්‍රම්ප් අමරිකානු ජනාධිපති දුරයට තේරීපත් වීමෙන් අනතුරුව පසුගිය ජනවාරි මාසයේදී සෙන් ස්පයිසර් දවල මන්දිරේ මාධ්‍ය ප්‍රකාශකවරයා ලෙස සේවයට එක් වුණා. ඊශ්‍රායලය සහ පලස්තීනය අතර තවදුරටත් ගැටුම් ක්‍රියාත්මකයි. ඒ හමුවේ පුද්ගලයන් 30 දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා.
වෙස්ට් බැංක් කලාපයේ ඊයේ සිදු වූ වෙඩි තැබීමකින් පුද්ගලින් තිදෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. එසේම තවත් ප්‍රහාරයකින් ඊශ්‍රායල් ජාතිකයෙකු තුවාල ලබා ඇති අතර එරට ආරක්ෂක අංශ පවසන්නේ ප්‍රහාරකයා අත්අඩංගුවට පත් වූ බවයි. මෙම වෙඩි තැබීම් සිදු ඇත්තේ ජෙරුසලම් පුදබිමෙහි ආරක්ෂාව තර කිරීමට ඊශ්‍රායලය පියවර ගැනීම හමුවේ ඊයේ දිනේ පුරා ඊශ්‍රායල් සහ පලස්තීන අතර ගැටුම් වර්ධනය වුණු පසුබිමක් තුලයි. නැගෙනහිර ජෙරුසලමේ සහ වෙස්ට් බැංක් කලාපයේ හටගත් මෙම ගැටුම් අතරතුරදී පලස්තීන ජාතිකයින් තිදෙනෙකුද ජීවිතක්ෂයට පත් ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. කෙසේ වෙතත් පවතින අර්බුදකාරීත්වය සම්බන්ධයෙන් පලස්තින ජනාධිපති මහමුද් අබ්බාස්ගේ දැඩි අවධානය යොමු තිබෙනවා. ජනාධිපතිවරයා සඳහන් කළේ ඒ සම්බන්ධයෙන් ඊශ්‍රායලය සමගද සාකච්ඡා කළ බවයි. ජෙරුසලමේ පැරණි පුදබිමේ පිහිටි අල් අක්සා ඉස්ලාම් සිද්ධස්ථානයේ ආසන්නයේදී පසුගිය සතියේදී සිදු වූ වෙඩි තැබීමකින් ඊශ්‍රායල් පොලිස් ලදහරින් තිදෙනෙකු ජීවිතක්ෂයට පත්වීමත් සමග දෙපාර්ශ්වය අතර පැවති ගැටුම් යළි වර්ධනය වුණා. අදාළ සිද්ධිය හමුවේ ජෙරුසලම් ආශ්‍රිත ප්‍රදේශය තුළ ආරක්ෂාව තර කළ යුතු බව ඊශ්‍රායලය පැවසුවත් පලස්තීනය ඊට විරෝධය පළ කර තිබෙනවා. අපගේ මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත්වනවා. හමුවෙමු නැවතත් සවස 6ට. ඔබට සුබ දවසක්.